ඔයගොල්ලෝ අදත් එකතු වෙලා ඉන්නේ තවත් අලුත් ටෙක් වීඩියෝ එකක් එක්ක. ඉතින් මේ වීඩියෝ එකේදී අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ proxy servers ගැන. ඔයගොල්ලෝ proxy servers කියන එක අහලා තියෙනවා නම් හැබැයි proxy server එකක් කියන්නේ මොකක්ද කියලා හරියටම idea එකක් නැත්නම් මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට පුළුවන් සරලව idea එකක් ගන්න මේ proxy server එකක් කියන්නේ මොකක්ද ඒක වැඩ කරන්නේ කොහොමද කියලා. ඉතින් මේ වීඩියෝ එකේදී මම ගොඩක් ටෙක්නිකලි නෙමෙයි මේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මේකේ බේසික් idea එක මේ concept එකේ idea එක ඕනම කෙනෙක්ට සරලවම ඔලුවට ගන්න පුළුවන් විදිහට තමයි මම මේක explain කරන්නේ. එහෙනම් වීඩියෝ එකට ගිහින් බලමු. අපි වීඩියෝ එකේ කතා කරමු මොකද්ද proxy server එකක් කියන්නේ, proxy server එකක් වැඩ කරන්නේ කොහොමද කියලා. මෙතනදී මම පොඩි උදාහරණයක් ගන්නම් මෙන්න මේ වගේ. ඔයගොල්ලෝ හිතන්න පුද්ගලයෙක් ඉන්නවා A කියලා. මේ A කියන පුද්ගලයාට B කියන තවත් පුද්ගලයෙක් එක්ක කමියුනිකේට් කරන්න ඕනේ. නමුත් A කියන පුද්ගලයාට මේ B කියන පුද්ගලයාත් එක්ක ඩිරෙක්ට් කමියුනිකේට් කරන්න බෑ. එයාට C කියලා තවත් පුද්ගලයෙක් හරහා තමයි මේ B කියන පුද්ගලයාට කමියුනිකේට් කරන්න වෙන්නේ. එතකොට මේ A කියන පුද්ගලයා එයාගේ පණිවිඩේ C කියන පුද්ගලයාට දුන්නාට පස්සේ C කියන පුද්ගලයා තමයි ඒ පණිවිඩය අරන් ගිහිල්ලා B කියන පුද්ගලයාට දෙන්නේ. ඒ වගේම B කියන පුද්ගලයා C කියන පුද්ගලයාට දෙන පණිවිඩය තමයි C කියන පුද්ගලයා ආයිත් A කියන පුද්ගලයාට දෙන්නේ. ඒ කියන්නේ මෙතනදී මිඩල් මෑන් කෙනෙක් ඉන්නවා. ඕගොල්ලෝ යන පණිවිඩය වෙන කෙනෙක් අරගෙන එයා තමයි තව කෙනෙක්ට මේක ගිහින් දෙන්නේ. එතකොට ඒක රෙස්පොන්ස් එක විදිහට එන එකත් එයා අරගෙන එයා තමයි ඕගොල්ලන්ට ගෙනල්ලා දෙන්නේ. එතකොට මෙතන මිඩල් මෑන් කියලා කන්සෙප්ට් එකක් තියෙනවා. මේක ඉතින් ගේට් එකක් වගේ. ඒ කියන්නේ මෙතන පොඩි ෆිල්ටර් එකක් වගේ තියෙන්නේ. ඕගොල්ලෝ ඩිරෙක්ට් කමියුනිකේට් කරන්නේ තව කෙනෙක් හරහා තමයි මේ කමියුනිකේෂන් එක වෙන්නේ. එතකොට දැන් මේක මේ IT පැත්තට ආවට පස්සේ තමයි මේක දැන් proxy server එකක් විදිහට කොහොමද වැඩ කරන්නේ කියලා අපි කතා කරොත් එහෙම ඕගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලෝගේ ඩිවයිස් එකක් කරා කියන්නේ කම්පියුටර් එකක් එහෙම නැත්නම් මොබයිල් ඩිවයිස් එකක් කරා ඉන්ටර්නෙට් එකට ලේසියෙන්ම කනෙක්ට් වෙන්න. හැබැයි මෙහෙම කනෙක්ට් වෙනකොට ඒකේ තියෙන security එක ගොඩක් අඩුයි. මොකද ඔයගොල්ලෝගේ IP එක directly ඉන්ටර්නෙට් එකට expose වෙන නිසා. IP කියන්නේ මොකද්ද කියලා එච්චර idea එකක් නැත්නම් මම වීඩියෝ එකක් දාලා තිනවා මගේ channel එකේ IP ගැන. මම කාඩ් එකක් විදිහට දාන්නම්. ඒ වගේම description එකේ දාන්නම්. ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක බලන්න පුළුවන්. ඉතින් මෙතනදී IP එක ඔයගොල්ලෝගේ expose වෙන එක එච්චරම security පැත්තෙන් හොඳ දෙයක් නෙමෙයි. ඒතකොට මේකට තව layer එකක් එක්ක security එකක් add කරලා තමයි මේ proxy server කියන එක ඇවිල්ලා තියෙන්නේ. ඒ කියන්නේ ඔයගොල්ලෝ එතකොට communicate කරන්නේ proxy server එකක් හරහා. ඒ කියන්නේ තව ටිකක් මේක සරල කරොත් ඔයගොල්ලෝගේ device එක කෙලින්ම internet එකත් එක්ක communicate කරන්නේ නැහැ. ඔයගොල්ලෝගේ device එක proxy server එකක් එක්ක communicate කරනවා. proxy server එක තමයි ඔයගොල්ලෝ විදිහට ගිහිල්ලා internet එකත් එක්ක communicate කරන්නේ. එතකොට මෙතනදී වෙන security එක තමයි proxy server එක ඔයාගේ device එකේ IP address එක වෙනස් කරලා තමයි internet එකත් එක්ක communicate කරන්නේ. එතකොට මොකක් හරි attack එකක් එහෙම නැත්නම් මොකක් හරි ඔයගොල්ලෝගේ IP එක වැරදි තැනකට expose වුණොත් ඔයගොල්ලෝගේ real IP එක නෙමෙයි expose වෙන්නේ. ඒ වගේම response එක විදිහට මොකක් හරි attack එකක් ආවොත් ඒකත් ඔයගොල්ලෝගේ real device එකට නෙමෙයි එන්නේ. මොකද එතන මැද proxy server එකක් middle man කෙනෙක් ඉන්න නිසා. ඉතින් මේ proxy server එක ඔයගොල්ලෝගේ IP address වෙනස් කරලා communication එක කරන නිසා එතනදී අර security පැත්ත තව ටිකක් normally අපි communicate කරනවට වඩා improve වෙලා තියෙනවා. ඉතින් proxy server එකක් use කරනකොට මෙන්න මේ මැද තියෙන gateway එක හරහා තමයි හැම communication එකක්ම වෙන්නේ. ඉතින් ඒකත් එක්ක ඔයගොල්ලන්ට extra level security layer එකක් හම්බෙලා තියෙනවා. ඔයගොල්ලෝ internet එකත් එක්ක ගනුදෙනු කරනකොට. ඉතින් මේක proxy server කියන්නේ සරලව කිව්වොත් ඒක user සහ internet එක අතර තියෙන gateway එකක් වගේ කියලා අපිට කියන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලන්ගේ තියෙන private network එකකට protect එකක් කියලා කියන්න පුළුවන්. ඒ කියන්නේ මේ ඔයගොල්ලන්ගේ මේ තියෙන device වලට වෙන අයට access වෙන්න බැරි වෙන්න ඔයගොල්ලන් communicate කරන්න ඕන නම් ඒකට මේ proxy server එකක් use කරන්න පුළුවන්. ඒ වගේම cyber attack වලින් ආරක්ෂා වෙන්න proxy server එකක් use කරන්න පුළුවන්. ඒකෙන් කරන්නේ ඔයගොල්ලෝගේ මේ communication එකේ security එක තව ටිකක් improve කරන එක වගේම ඔයගොල්ලෝගේ incoming සහ outgoing web request manage කරන එක. ඉතින් ඔයගොල්ලෝ අහලා දිනනවා VPN කියන එක. VPN එකේ mechanism එකත් පොඩ්ඩක් මේ වගේ තමයි. මොකද ඒකෙදිත් ඔයගොල්ලෝගේ IP එක වෙනස් කරලා තමයි communicate කරන්නේ. හැබැයි එතනදී තවත් extra layer security එකක් තියෙනවා. VPN එකදී ඔයගොල්ලෝගේ data power secure කරලා තමයි මේ communication එක වෙන්නේ. අපි VPN ගැන වෙන වීඩියෝ එකකින් කතා කරමු. අද වීඩියෝ එක proxy server නිසා proxy server ගැන විතරයි මේ වීඩියෝ එකේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් proxy server එකේ IP එක වෙනස් කරන එකෙන් ඔයගොල්ලන්ට security එකක් හම්බ වෙනවා. ඔයගොල්ලන්ගේ IP එක proxy server එකෙන් change කරලා වෙන IP එකක් විදිහට communicate කරනකොට ඔයගොල්ලෝගේ direct expose වෙන්නේ නැහැ internet එකට. attack වලට ඔයගොල්ලන්ගේ IP address එක direct expose වෙන්නේ නැහැ. ඉතින් ඒක හොඳ security එකක්. ඔයගොල්ලන්ගේ privacy එක එතනදී රැකෙනවා VPN එක කරා වෙනවා වගේම. ඉතින් මේ IP address එක සමහරවිට වෙන රටක වෙන්න පුළුවන්, වෙන තැනක වෙන්න පුළුවන්. ඒ වගේ වෙනස් විදිහක් වෙන්න පුළුවන්. ඔයගොල්ලන්ට මේ proxy server එකක් ඔයගොල්ලෝගේ router එකට set up කරගන්න පුළුවන්. ඔයගොල්ලෝගේ device එකක් ඕනම device එකක් ඒක හරහා communicate කරන විදිහට ඔයගොල්ලෝ set up කරන්න පුළුවන්. ඒක පොඩ්ඩක් advanced පැත්තක්. ඒක මේ වීඩියෝ එකේදී කතා කරන්නේ නැහැ. මේ වීඩියෝ එකේ මම සරලවම කතා කරන්න ඕනේ proxy server කියන වචනේ කවුරුහරි අහලා තියෙනවා නම් හැබැයි ඒ ගැන අවබෝධයක් නැත්නම් මම හිතනවා දැන් ඔයාලට proxy server එකක් මොකද්ද, proxy server එකක් වැඩ කරන්නේ කොහොමද කියන එක ගැන මේ වීඩියෝ එක බැලුවා නම් අවබෝධයක් ඇති කියලා. ඉතින් මේක සරලව පැහැදිලි කරන්න තමයි මට ඕනේ. ගිහින් එන්න තවත් අලුත් ටෙක් වීඩියෝ එකකින් ළඟදිම හම්බ වෙමු.